ඔන්න ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලා හැමදෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එක ගැන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ මං අද ගෙනත් තියෙන්නේ ඔයාලගේ Binance එකට free USDT ගන්න පුළුවන් ක්‍රම දෙකක් ගැන. ඉතින් මෙතනදී USDT ඔයාලට එක කෝඩ් එකකින් හම්බ වෙනවා. අනිත් එක ඔයාලට වෙනත් විවිධ විවිධ කොයින් හම්බ වෙනවා. ඉතින් ඩොලර්ස් එකකට ආසන්නව හා එකකට වැඩි ප්‍රමාණයක් අතරත් ඔයාලට දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මං මේ ගැන ඊයේ හවස, ඒ කියන්නේ මැයි 13, ඒ කියන්නේ ඊයේ හවස මං ටෙලිග්‍රෑම් චැනල් එක අප්ඩේට් කරා. ඊට පස්සේ ක්ෂණික ක්ෂණික කට්ටිය ඉතින් ක්ලේම් කරන් ඇති. ඉතින් ඒකත් මට කණාවට සෙට් වුණු චාන්ස් එකක්. ඊට පස්සේ තමයි ඩොලර්ස් ගණන් අඳ කොයින් ආවේ. ඉතින් ඔයාටත් පුළුවන් ඒවා කරන්න. ඉතින් මං කියලා දෙන්නම් කොහොමද මේ ඩොලර්ස් අර්න් කරන්න කියලා. ඉතින් ඔයාට Binance account එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒ කර හැකි. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම Binance එකට යන්න. Binance එකේ ඔයාලා Binance එකේ මෙන්න මෙතන තියෙනවා යාළුවනේ උඩ. මෙන්න මෙතන උඩ තියෙනවා යාළුවනේ pay icon එක. මං මෙතන මේ සිලෙක්ට් කරලා පෙන්නන්නේ pay icon එක. නැත්තම් ඔයාලට සර්ච් බාර් එකේ Binance Pay කියලා එන්න පුළුවන්. මං මෙතන මේ ටච් කරගන්නම් ලේසියෙන්ම pay icon එක. ඉතින් මේ විදිහට pay icon එක ටච් කරගත්තාන් පස්සේ ඔයාලව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ගෙනියන්නේ. ඉතින් මෙතනදි මෙහෙම පල්ලෙහාට එන්නත් පුළුවන්. ඉතින් ඔයාලට එහෙම පල්ලෙහාට එන්න ඕනේ නෑ. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා pay campaigns කියලා. ඉතින් මෙන්න මෙතන එකපාරක් ටච් කරගන්න ඔයාලා. හරිද? මෙන්න මෙතන තියෙනවා pay campaign කියලා. මෙන්න මේක එකපාරක් ටච් කරගන්න. ඉතින් ඒ ටච් කරගත්තාන් පස්සේ ඔයාලව pay campaign වලට තමයි ගෙනියන්නේ. ඉතින් මෙන්න මෙතන තමයි අපිට චාන්ස් තියෙන්නේ. ඉතින් තව දවස් 17ක් තියෙනවා මේ කැම්පේන් එක. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මේකෙන් ගිහිල්ලා පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් දාලා තියන්නම්. එතනිනුත් යන්න පුළුවන් ඕන ඔයාලට. ඉතින් මෙතනදී වෙන්නේ ඔයාලට ක්ලේම් චාන්ස් එකක් ෆ්‍රී හම්බෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ හම්බෙන චාන්ස් එකෙන් පස්සේ මේ ෂෙයා ටු වින් කියලා තියෙනවා. අන්න ඒක එකපාරක් ටච් කරලා ඔයාලට පුළුවන් මේ ලින්ක් එක කොපි කරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් මේකේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ ෆොටෝ එකයි ලින්ක් එකයි ඔයාලට පුළුවන් ඔය ග්‍රූප් තියෙනවා, විවිධ ග්‍රූප් තියෙනවා, චැනල් තියෙනවා, ටෙලිග්‍රෑම් චැනල්, ෆේස්බුක් ග්‍රූප්, අන්න ඒ වගේ ඒවාට ඔයාලට පුළුවන් මේ ලින්ක් එක ෂෙයා කරන්න. ඊට පස්සේ ඔයාගේ මේ ලින්ක් එකෙන් ගිහින් තව කවුරු හරි කෙනෙක් මේකෙන් ක්ලේම් කරගත්තාම ඔයාලට තව චාන්ස් එකක් හම්බ වෙනවා. අන්න ඒ විදිහට මට පේනවා ඇති මට අර ෆ්‍රී හම්බුන එකයි තව චාන්ස් 74ක් ඇවිල්ලා තිනවා. ඉතින් එතනදී තමයි මට මේ 3.94 ආවේ. විශේෂයෙන් දෙයක් කියන්න ඕන, මම මේ 70ක් ක්ලේම් කළත් මට ඇවිල්ලා තිබ්බේ බිංදුව සතා හතලිස් ගාණක්. ඉතුරු ඩොලර්ස් තුනයි ගානම ආවේ ඊයේ හවස අර මට හම්බුණ කොයින්ස් වලින්. ඉතින් ඔයාලට විවිධ කොයින් වලින් හම්බෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඒවා USDT වලට කන්වර්ට් කරලා P2P හරහා බැංකුවටම ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් තව USDT ගන්න පුළුවන් විදියක් තියෙනවා. ඉතින් මෙතනින් බැක් වෙන්න එකට. ඉතින් ඒකෙදි ඔයාලට කරන් තියෙන්නේ තවත් පොඩි විදියක්. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ මේ විදියට එන්න. ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඉරි කෑලි තුනක්. මෙන්න මෙතන තියෙනවා එනිමු ඔප්ෂන් එක. මෙන්න මෙතන. ඉතින් ඊට පස්සේ ඔයාලගේ ID එකයි එහෙම පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන more service කියලා එකක් තියෙනවා. අන්න ඒක එකපාරක් ටච් කරගන්න. ඔයාලට පුළුවන් මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරන්න red packets කියලා. නැත්තම් මේ පල්ලෙහාට ආවම gift ad campaign එකේ red packet කියලා ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට USDT වලින් තමයි රිවර්ඩ් එක හම්බෙන්නේ. ඉතින් තව කාරණාවක් කියන්න ඕන, කට්ටිය කියලා තියෙනවා මේ කෝඩ් එක වැඩ නෑ මෙහෙමයි කියලා. ඉතින් ඔයාලා මෙතන සෙන්ඩ් නම් තියෙන්නේ රිසීව් එකට දාගන්න අනිවාර්යෙන්. ඒ වගේම ඔයාලා මේ දෙන කෝඩ් එක ඔයාලා කලින් අරන් තියෙනවා නම් ආයෙ සැරයක් ගන්න බෑ. ඒ වගේම මේ මාසය ඇතුළත මම මේ දෙන වගේ කෝඩ් එකක් ඔයාලා ක්ලේම් කරලා තියෙනවා නම් ඔයාලට ඒත් මේ කෝඩ් එක ගැනීමේ හැකියාවක් නෑ. ඊට පස්සේ කියන්න ඕන මේ කෝඩ් එක USDT ඔයාලට රැන්ඩම් රිවර්ඩ් එකක් තමයි හම්බෙන්නේ. ඉතින් ඒ හම්බෙන රිවර්ඩ් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ, කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒකත් ගොඩක් දෙනෙක්ට වැදගත් වෙයි. ඒ වගේම මේ කෝඩ් එකක් කොහොමද අපි හදාගන්නේ කියලා අපි දැන් කතා කරමු. ඔයාලට පුළුවන් මේ කෝඩ් එකක් හදලා ඔයාලගේ යාළුවෝ අතරේ ෂෙයා කරන්න. අර pay icon එක තිබ්බ තැනට ගිහිල්ලා ආයෙත් යනවා අපි pay campaign වලට. pay campaign වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ කෝඩ් එකක් ක්‍රියේට් කරලා යාළුවෝ අතරේ ෂෙයා කරන්න. ඉතින් ඔයාලගේ යාළුවෝ 20 දෙනෙක්වත් අවම හිටියොත් ඇති මේක කරගන්න. ඉතින් ඔයාලට මේකේ පොඩ්ඩක් උනන්දුව තමයි ඕන. පොඩ්ඩක් මහන්සි වෙන්න වෙනවා ඒ ගන්න. හරිද? ඉතින් ලේසියෙන් එන්නේ නෑ. ඔයාලා පොඩ්ඩක් ෂෙයා කරලා අන්න එහෙම තමයි මේ කෝඩ් එක ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා ක්‍රියේට් කියලා එකක්. අන්න ඒක එකපාරක් ටච් කරලා ඔයාලට පුළුවන් මේ කී දෙනෙක්ට යවනවද රෙඩ් පැකට් එක, ඊට පස්සේ ඔයාලා කීයක් amount එක දානවද, ඒ වගේම විශ් කරලා මොනවා හරි දානවද කරලා කන්ටිනියු කරලා ඔයාලගේ මොනවා හරි තියෙන පින් එකක් තියෙනවා නම් එහෙම දීලා ඔයාලට පුළුවන් මේ කෝඩ් එක හදාගන්න. කෝඩ් එක හදලා ඔයාලා යාළුවෝ අතර ෂෙයා කරාම 20කට යවුවම 15 රිෆන්ඩ් වෙනවා, 60කට යවුවම 55 රිෆන්ඩ් වෙනවා. ඒ විදියට මෙතන 500ක් යනකන් යවුවම ඔක්කොම රිෆ් 800ක් හම් වෙනවා. ඉතින් ඒවත් ඔයාලට කරගන්න පුළුවන්, කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම කියන්න ඕන අපේ සයිට් එක තියෙනවා. අපි අර ස්පින් ඇන්ඩ් වින් කරලා ඩොලර්ස් earn කරන්න පුළුවන් සයිට් එක. ඉතින් මේ අවස්ථාවේදී හොඳට ඒක යනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒවට ජොයින් වෙන්න. ඉතින් මගේ කලින් වීඩියෝස් බලන්න. ඒ වගේ මං පැහැදිලිවම කියලා තියෙනවා කොහොමද මේ වගේ වැඩ කරන්නේ, මෙහෙම කරලා earn එකක් ගන්න කොහොමද කියලා. ඉතින් මං හිතනවා අද ගෙනාවු වීඩියෝ එකත් ඔයාලට තේරෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ආයෙත් හමුවෙමු අලුත් වීඩියෝ එකකින්.